paired sample ttest එක කොහොමද අපි SPSS software එක මත පදනම් වෙලා run කරන්න කියන දේ අපි මේ වීඩියෝ එකෙන් කතා කරනවා. අපි ඉස්සෙල්ලම මූලික අදහසක් ගමු. මොන වගේ අවස්ථාවකද අපි paired sample ttest එක run කරන්නේ. අපි මීට කලින් කතා කරා independent two sample ttest. ඒකත් එක්ක අපිට කතා කළොත් මේකේ වෙනස හඳුනා ගන්න පුළුවන්. Independent two sample ttest එකේදී අපේ samples දෙක independent. අපි ගත්තොත් student ළමයිගේ ලකුණු ගත්තොත් ඒ ලකුණු අපිට group දෙකකට කඩන්න පුළුවන් females ලගේ ලකුණුයි males ලගේ ලකුණුයි. එතකොට females ලයි males ලයි independent group දෙකක් කියලා අපිට consider කරන්න. එන මේ independent group දෙකේ average marks equal කියන දේ තමයි අපි independent two sample t-test එකේදී නක්. එතෙන්දී group දෙකක් තිබුණා. අනිවාර්යෙන් මේ දෙක independent. මේ paired sample t-test එක ගන්න සමහර ස්ටඩිස් තියෙනවා එකම respondent ගෙන් අවස්ථා කිහිපයකදීම data ගන්නවා. අවස්ථා දෙකකදී. උදාහරණයක් ගත්තොත් අපි කිසියම් training එකක් දෙන්නට කලින් තත්ත්වය සහ training එකට පසු තත්ත්වය එකම respondent ගෙන් ගන්න පුළුවන් observation. එතකොට එකම respondent ගෙන් අවස්ථා දෙකකදී data collect කරනවා. අපි හිතමු ළමයි ගත්තොත් ළමයිට කිසියම් විශේෂ ක්‍රමවේදයකට ඉගන්වන්නට කලින් ලකුණු එයාගේ performance එකයි යම් නව ක්‍රමවේදයකට ඉගන්වුවට පස්සේ එයාගේ performance level එකයි measure කරගන්න පුළුවන්. ඉතින් මේ අවස්ථා දෙකකදී ඒ measure වෙලා තියෙන performance එක එකම respondent ගේ. ඒක නිසා ඒ වගේ අවස්ථාවකදී අපි පෙරපසු අධ්‍යයනයක් dependent samples මේ අධ්‍යයනයන් වලදී අපි use කරන්නේ paired sample t-test. මේකේ තියෙන date ටිකත් එහෙමයි. මේ තියෙන්නේ තරා ආයතනයක sales persons ලා 20 දෙනෙක් සම්බන්ධයෙන් කරපු survey එකක්. එයාලට training එකක් දෙන්නට පෙර එයාලා මාසිකව කරන sales ගාන record වෙලා තියෙනවා before sales කියන variable. training එක දුන්නට පස්සේ සති දෙකක training එකක් දීලා සති දෙකක training එක දුන්නට පස්සේ බලනවා එයාලගේ sales. ඒ training එකට පෙර sales සහ පසු. ඒ sales දෙක තමයි මේ තියෙන්නේ. training එකකින් effective training එක effective ද කියන දේ අපිට evaluate කරන්න. training එක effective නම් අනිවාර්යයෙන්ම මේ sales වල වෙනසක් සිදු වෙනවා. training එක නිසා මේ sales වල වෙනසක් සිදු වෙලා තියෙනවා. වෙනසක් සිදු වෙලාද කියන දේ තමයි අපි මේ paired sample t-test එකකින්. දැන් paired sample t-test එකේදී මොනවද steps? ඉස්සෙල්ලම මේක කොහොමද calculate වෙන්නේ කියන්නේ. මෙයා calculate කරගන්න automatically මේ difference එක. මේ variables දෙකේ order එක අපි දෙන order එක අනුව difference එක calculate. කෙනෙක්ට අපිට දෙන්න පුළුවන් මේ after sales වලින් before sales අඩු කරලා positive value එකක් මේ difference එකට ගන්න. සාමාන්‍යයෙන් training එකට පස්සේ sales වැඩි වෙනවා. sales training එකට පෙර තත්ත්වයට වඩා. එතකොට මේ පසු තත්ත්වයෙන් පෙර එක අඩු කරොත් අපිට positive values ටිකක් තමයි. හැබැයි පෙර තත්ත්වයෙන් පසු එක අඩු කරොත් negative values ටිකක් එන්නේ. ඒක ගැටලුවක් නෑ. negative positive නම් කියලා. එතකොට difference එක calculate වෙනවා. මේ difference එක තමයි මේ test එකට දානවා random variable. එතකොට මේ difference එකේ average එක calculate කරනවා standard error එක calculate. ඒක මත පදනම් වෙලා t-test එකක් run කරනවා. difference එකට t-test එක run කරනවා. එහෙනම් t-test එක run කරනකොට අපි ප්‍රධාන උපකල්පනයක් තමයි data normally distributed. එහෙනම් මේකෙදී අපි consider කරන එක තමයි මේ difference එක
variable එකක් ගන්නවා. එයා normal distribute වෙනවද කියන දේ ඉස්සෙල්ලම ටෙස්ට් කරලා බලන්න. normal නම් ඔන්න අපිට parametric test එකට යන්න පුළුවන්. parametric එයා sample t test එකට යන්න. normal නැත්නම් අපිට විකල්පයකට යන්න වෙනවා non parametric test. අපි බලමු ওই step ටිකේ යන්න. එන්න මම ඉස්සෙල්ලම මේ variables දෙකේ difference එක calculate කරන්න variable එකක් create කරගන්නවා. ඒක අපිට පුළුවන් මේ menu bar එකේ transform වල compute variable option එකෙන් ගන්න. දැන් මම d කියලා variable එකක් හදා ගන්නවා. difference එක difference එක අපිට after sales වලින් before sales අඩු කරන්න. නැත්නම් before and after difference ගන්න පුළුවන්. මම මෙතෙන්දී after sales වලින් අඩු කරනවා. before. okay. මෙන්න variable එක create වුණා. දැන් data edit එකට ගියාට පස්සේ මෙන්න variable එක difference. යා scale variable එක අපේ measurement scale එක වෙනස් කරනවා scale කියලා. මේ value එක ගත්තත් after sales 50න් 42ක් අඩුනා මට ඒ වගේ. හරි. දැන් එහෙනම් මොකද කරන්න ඕනේ මේ difference කියන variable එකට අදාළව අපි normality test එහෙනම් ඒක කරන්න පුළුවන් අපිට analysis වල descriptive statistic යටතේ තියෙනවා explore කියන option එක. ඒකේ difference එක variable එක විදිහට දෙනවා. අපිට normality test එක ගන්න පුළුවන්. මෙතන plot කියන එක තුළ මෙන්න මෙයාව click කරලා normality plot with test කියන. continue කරා. අනිත් ඒවා අපිට අවශ්‍ය නැහැ. ඒක නිසා මම delete කරලා තියෙන්නේ. continue කරා. okay. මෙන්න අපිට එනවා summary statistic ටිකක් එනවා. ඊට පස්සේ මෙන්න normality test එකේ result. සාමාන්‍යයෙන් normality test එක අපි කලින් වීඩියෝ එකක කතා කළා. sample size එක අඩු අවස්ථාවකදී විතර sample size එක 20යි. අඩු අවස්ථාවකදී මේ Shapiro test එක වඩාත් යෝග්‍යයි. මේ Shapiro test එක අනුව අපි ගත්තොත් මේ significant value එක 0.05 වලට වඩා වැඩි. ඒ කියන්නේ අපේ null hypothesis එක වෙන්නේ මේ difference එක sales වල difference එක ප්‍රමතව ව්‍යාප්ත වෙනවා කියන දේ. එහෙනම් ප්‍රමතව ව්‍යාප්ත වෙනවා කියන දේ ප්‍රතික්ෂේප කරන්න මේ සාක්ෂි නැහැ. එහෙනම් data normal distribute වෙනවා කියන දේ අපිට යන්න පුළුවන්. එහෙනම් ඒක තවදුරටත් තහවුරු වෙනවා මේ normal probability QQ plot එකේ මේ scatters කොහොමගේ පීටර් තියෙන මේ line එකට ආසන්න non linear pattern එකක් පැහැදිලිව අපිට හඳුනා ගන්න අපහසුයි. එහෙනම් normality assumption එක satisfy වෙනවා. එහෙනම් දැන් අපිට යන්න පුළුවන් paired sample t test එකට. ඒකේ option එක ගත්තොත් මේ analysis වල compare means තියෙනවා. ඒකේ මෙන්න paired sample t test තියෙනවා. එයා click කරා මෙන්න මේ විදිහට window එකක් එනවා. ඒක අපිට දෙන්න පුළුවන් අපි දෙන order එක අනුව. කෙනෙක්ට අවශ්‍යයි නම් මේක before එක මුලට දීලා after එක පස්සට දෙන්න පුළුවන්. ඒක ගැටලුවක් නෑ. මම මෙතෙන්දී difference එක calculate කරේත් මම after එක මුලට දීලා after එකෙන් before එක අඩු වෙන විදිහට මම දෙනවා. මේක samples එක අරගෙන යන්න දී. drag and drop. after sales before option ගිහිල්ලා අපිට පුළුවන් confidence interval එකට අදාළ confidence limit එක වෙනස් කරන්න 95 confidence interval එක. මේක නිසා යාව default තියනවා මම. okay කරා. දැන් මෙන්න මේ වගේ resource tables තුනක් අපිට එනවා. පළවෙනි table එකෙන් දෙනවා descriptives මේ difference
ගන්නට කලින් variables දෙක after sales before sales කියන variables දෙකේ average value එකයි standard error එක වගේ summary statistic ටිකක් දෙනවා. ඊළඟට අපිට දෙනවා paired sample correlation. මේ paired කියන දේ samples දෙක dependent කියන දේ තවදුරටත් තහවුරු කරගන්න තමයි මේ paired sample correlation එක අපිට තියෙන්නේ. මේක samples දෙක independent නම් අපි එතන මේ දෙකේ අතර relationship එකක් නැහැ කියලා. මෙතන dependent එකම respondent කින් තමයි අවස්ථා දෙකදී අරගෙන තියෙන්නේ. ඒ samples දෙක අතර relationship එකක් තියෙනවා. මේ relationship එකේ level එක තමයි මට්ටම තමයි මේ මෙෂර් කරලා තියෙන්නේ. දැන් strength එක මේ 0.67 relationship එක ටිකක් හොඳ මට්ටමක තියෙනවා moderate level. ना relationship එක හොඳයි. ඒ කියන්නේ මේ samples දෙක අතර relationship එකක් තියෙනවා. ඒක significant. ඒ කියන්නේ මේ before and after sales අතර සැලකිය සම්බන්ධයක් තියෙනවා. ඒ වගේ අවස්ථාවකදී independent sample ttest එකට යන්න දැන් ඒක misuse කි. හරි. දැන් paired sample එකේ result එක මෙන්න මෙතන. එහෙනම් එයා paired එක calculate කරලා තියෙන්නේ මේ difference එක calculate කරපු ආකාරය මෙතන දක්වලා තියෙනවා. after sales වලින් before sales අර. අපි අර දීපු order එක අනුව තමයි යා create කරන්නේ. එතෙන්දී difference එකේ average value එක දෙනවා. 21.5 difference එක යම් මට්ටමක් තියෙනවා 21. difference එක වැඩි ටිකක්. ඒ difference එකට අදාළ standard error එක මෙතන දීලා තියෙනවා. එතෙන්දී මෙතන දීලා තියෙනවා ttest t value. सामान्य डिफरेंस के एवरेज है में स्टैंडर्ड एरर की विदोट पास से अभी तक मैंने में t कैलकुलेशन के गाना को ये t कैलकुलेट करने t भी याना अभी d बा difference की average के आडू करना mu d बद्द में mu d के अंदर मम्मा नक्काना mu d divided by standard error of d. මේක තමයි t calculation එකේ equation එක අපේ මේ ටෙස්ට් එක අදාළව null hypothesis එක වෙන්නේ මේ difference එකේ population mean එක mu d value එක equal 0 කියන්නේ alternative එක මේ difference එකේ average value එක unequal 0. null hypothesis එකට අනුව මෙයාව 0 වෙනවා. එතෙන්දී අපේ t calculate වෙන්නේ d bar divided by මේ standard error of d bar. එහෙනම් එයා අනුව තමයි මේ t calculate වෙලා තියෙන්නේ. එහෙනම් අපේ t එක තීරණය වෙන්න බලපාන variables දෙක තමයි මේ standard error එකයි mean එකයි මේ difference. හරි. ඊට පස්සේ කොහොමද මෙතන ටෙස්ට් එක ඉන්ටර්ප්‍රීට් කරන්නේ? ටෙස්ට් එකට අදාළව මේ p value එක නැත්නම් 2 value එක මෙතන 0.05ට වඩා අඩුයි. අඩුයි කියලා කියන්නේ මේක අපි කියනවා ඇත්තටම ටෙස්ට් එක significant. එහෙනම් ටෙස්ට් එක significant කියන්නේ මේ null hypothesis එක reject කරනවා. මෙයාව reject කරනවා. එහෙනම් reject කරනවා කියන්නේ මේ difference එක unequal 0 කියන එක තමයි අපේ mean එක.
difference එක unequal 0 කියන්නේ මේ training එක නිසා sales වල වෙනස් වීමක් සිදු වෙලා තියෙනවා. ඒ වෙනස් වීම කොහොමද කියන දේ තවදුරටත් විස්තර කරන්න පුළුවන් අපිට මේ 95 confidence interval එක. එහෙනම් ඒ වෙනස් වීම අනුව අපිට කියන්න පුළුවන් එක ඒ වෙනස් වීම sales වල වැඩි වීමක් වෙලා නම් sales වල වෙනස් වීම 16.4යි 25.6යි අතරගේ. මේ අතර වැලියු එකක් තමයි එතෙන්දි බලන්න පුළුවන් මේකේ confidence interval එකේ values දෙකම lower bound එකයි upper bound දෙකම positive side එකේ තියෙනවා. එහෙනම් අර positive side එකේ තියෙනවා. කියන්නේ after sales වැඩි වෙලා තියෙනවා. කියන්නේ training එක effective කියන දේ අපිට conclude කරන්න පුළුවන්. අපි ඔක ගත්තේ difference එක positive values එන විදිහට අර after sales මුලට variable එක විදිහට දීලා. නැත්නම් කෙනෙක්ට පුළුවන් මේක before sales එක මුලට එන විදිහට order එක හදන්න. එහෙම වුණාට පස්සේ වෙනස වෙන්නේ එකම වෙනසයි මේ t ඔක්කොම මේ average එක minus වෙන එක විතරයි. මේව මුකුත් වෙනසක් වෙලා නැහැ. confidence interval එකේ values දෙකම minus values වෙන එක විතරයි. මේ confidence interval එකේ අපිට කියන්න පුළුවන් මේක significant නොවන අවස්ථාවකදී මේ confidence interval එක ඇතුලේ ශූන්‍ය තියෙනවා. අර hypothesized value main hypothesis එකේ කිව්වේ mu d equals 0 කියන එක. මේ mu d value එක මේ confidence interval එක ඇතුළත තියෙයි නම් අපේ test එක reject වෙන්නේ නැහැ. hypothesis එක reject වෙන්නේ නැහැ. එහෙනම් මෙතනදී ඒ average value එක වෙන බිඳුව මෙතන නෑ. ඒක නිසා තමයි test එක reject වෙලා තියෙන්නේ. හරි. මම හිතනවා මৌলিক අදහසක් ලැබෙන්නේ නැති කියලා මේ paired sample t-test එක කොහොමද run කරන්නේ? ඒ වගේ outputs කොහොමද interpret කරන්නේ කියන දේ. අනිවාර්යයෙන්ම paired sample t-test එක run කරන්න කලින් මේ samples දෙකේ difference එක calculate කරලා ඒක normal distribute වෙනවද කියන දේ assess බලන්න. normal distribute වෙනවා නම් තමයි අපි මේ paired sample t-test එකට එන්නේ. t-test එකක් use කරනකොට අනිවාර්යයෙන්ම මේ අපිට normal assumption එක already බලන්න ඕන. නැත්නම් ඒකට විකල්ප තියෙනවා non parametric test තියෙනවා. අපි ඒව ඉස්සරහට කතා කරනවා. නම් වීඩියෝ එක බලලා මම මේ data sample එක attach කරනවා. ඒක අරගෙන ඔයාලට practice කරන්න පුළුවන්. මොනවා හරි ගැටලුවක් තියෙනම් අපහැදිලි තැනක් තියෙනම් නැත්නම් වැරදියක් කියලා තියෙනම් කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් යාළුවන්ට share කරන්න, like කරන්න. ඒ වගේම channel එක subscribe කරන්න. තවදුරටත් අලුත් වීඩියෝ ඔයාලට දෙන්න ඉක්මනටම බලන්න පුළුවන්. එහෙනම් යාළුවෝ වීඩියෝ එකකින් හම්බෙමු.